கொழும்பு மரதான ஆனந்த ஹந்திய போலீஸ் மார்க பாதிக்கைய அசலின் வியாயாம சதா கமன்கத் கொழும்பு பிரதேச பார போலீஸ் லோக்ககுகே பிரியந்தக்கட்ட பாதாக்கலேயை கொஸ்தாப்பல் வரையக்கு வெனத் போலீஸ் முரப்பலக்கட்ட மாருக்கிரீம பிலிபந்தவ சித்தியாக் பசுகிய தவாஸ்வல சமாஜ மாத்தியவல சா மாத்திய சதான்வதிபுனா இதின் மேகாரணே தவமத் அவசான் விலானே මෙම තොරතුරු මාධ්‍යට ඉදිරිපත් කිරීම පිළිබඳව තැන් විමර්ශනයක් පැවැත්වෙමින් තිබෙනවා. මේ දැන්වීමෙන් පස්සේ අපි ඒ අදාළ වීඩියෝවට නැවතත් යොමු වෙමු. යාළුවනේ, ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා. කොළඹ මරදාන ආනන්ද හන්දියේ පොලිස් මාර්ග බාධක අසලින් ව්‍යායාම සඳහා ගමන්ගත් කොළඹ ප්‍රදේශයේ බාර පොලිස් නිලධාරියෙකුගේ බිරිඳකට බාධා කළේයයි පවසා කොස්තාපල්වරයෙකු වෙනත් මුරපොලකට මාරු කිරීමේ සිද්ධිය පසුකී දිනවල පුවත්පත් ඇතුළු මාධ්‍ය ගණනාවකම පළ වුණා. මේ සම්බන්ධයෙන් මාධ්‍යට තොරතුරු දුන් නිලධාරියා සොයා සහකාර පොලිස් අධිකාරීවරයෙකුගේ ප්‍රධානත්වයෙන් විමර්ශනයක් ආරම්භ කර ඇතැයි උසස් පොලිස් නිලධාරියෙක් පැවසුවා. ඒ අනුව මරදාන පොලිසියේ ස්ථානාධිපති ලෙස කටයුතු කරන ප්‍රධාන පොලිස් පරීක්ෂකවරයෙකු පාලන අංශයේ ස්ථානාධිපතිවරයා මෙන්ම විවිධ පැමිණිලි අංශයේ ස්ථානාධිපති ඇතුළු ප්‍රධාන පොලිස් පරීක්ෂකවරුන් තිදෙනෙකු उप पोलिस परीक्षकवरुकें सह तवत् पोलिस निलधारी दसदनुकें पमन सहकार पोलिस अधिकारी कार्यालयट केंदवा प्रकाश लबागिन एतै एम निलधारी वरया सदहन कर सिटिया मरदान बोरेल्ल मार्गे आनंदहांदिय पोलिस मार्ग बाधके असलिन इकुत विसि अटवनिता गमन किरीमट पमिनी पोलिस प्रधानियागे बिरिंद අමතා සංචරණ නීති පනවා ඇති හේයින් ගමන් කිරීමට ඉඩ ලබා දිය නොහැකි බවට රාජකාරියේ සිටි කොස්තාපල්වරයෙකු පවසා තිබෙනවා. එම අවස්ථාවේදී පොලිස් ප්‍රධානියාගේ බිරිඳ කොස්තාපල්වරයාට බැනවැදී තම ස්වාමි පුරුෂයා වන පොලිස් ප්‍රධානියාට ජංගම දුරකථන ඇමතුමක් ගෙන ඇති අතර ඔහු කතා කරන හඬ කොස්තාපල්වරයාට ඇසීමට සලස්වා තිබෙනවා. එම අවස්ථාවේදී චංගම දුරකථනය හරහා පොලිස් කොස්තාපල්වරයා අමතා ඇති පොලිස් ප්‍රධානියා ඔහු කවුදයි හඳුන්වා දී ඔය ඉන්නේ මගේ වයිෆෝයි එයාට ජොගින් යන්න දෙනවා යයි පවසා තිබෙනවා. සිටියවි මද වේලාවකින් කොස්තාපල්වරයා පුංචි බොරල්ල හන්දියේ පොලිස් මුරපොලට මාරු කර ඇති අතර පැය 3කට පමණ පසුව ආනන්ද හන්දියේ පොලිස් මුරපොල වෙත නැවත මාරු කර තිබෙනවා. නීතිය ක්‍රියාත්මක කරන මහපුතු සහ මුදල් වියදම් කළ හැකි අය මෙලෙස නිරෝධායන නීති බිඳ හෙළමින් Tamanගේ බලය සහ ධනය පාවිච්චි කරමින් මේ ආකාරයට ක්‍රියා කිරීමේදී අපි කෙසේ කොවිඩ් වළකන්නද